හෙලෝ ළමයි කොහොමද හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. අද අපිට අනිවාර්ය දවස සිකුරාදා දවස. ඉතින් ඒක නිසා පොඩ්ඩක් එළියට යන්න ආවා. ඉතින් මේ දඟලන්නේ රජ වෙන්න නෙමෙයි. මේ දඟලන්නේ පාර පැනලා ලස්සන තැනට යන්න. ඉතින් ලේසි නෑ මේ වැඩේත්. අපි subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. පාර පයින් එකත් ලේසි වැඩක් නෙමෙයි. එනගෙමත් දෙන්න ඕනේ පාර පයින්න. මරි පාර පැනලා හරි ලස්සන තැනකට ආවා. නාන්න යන්නේ අර ඈත පේන තැනට නාන්න යන්නේ. බලමු ගිහිල්ලා. හලෝ කොහොමද අපි අද ඇවිල්ලා තියෙන්නේ මොල්ඩිව්ස් වල මාලේ වෙන පැත්තට කියන්නේ කුළුමාලේ පැත්තට ඇවිල්ලා ඉන්නේ. කුළුමාලේ කොහොම ලස්සන බීච් එකක් තියෙනවා පොඩ්ඩක් පොඩට වෙන්නේ. කියන්නේ කුළුමාලේ phase 1 phase 2 කියලා දෙකක් තියෙනවා. ඒකේ අපි දැන් ඉන්නේ අතරම phase 1 එක 2 එකයි කනෙක්ට් කරන බ්‍රිජ් එකක් තියෙනවා. ඒ බ්‍රිජ් එකේ හරියටම අර පැත්තේ තියෙන්නේ. ඒක තමයි බ්‍රිජ් එක. එතකොට ඒක කනෙක්ට් කරනවා. ඒ කනෙක්ට් කරන තැන හරියට මේ වගේ බීච් එක තියෙනවා. බලන්න කොහොමද කියලා මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මාත් එක්ක අද තනියම නෙමෙයි යාළුවෝ දෙන්නෙක් ඇවිල්ලා ඉන්නවා. ඒගොල්ලන් නාන්න ලෑස්තිලා ඉන්නේ. රයිට් මම ලොකු vlog එකක් නෙමෙයි පොඩි vlog එකක් ගේන්න plan කරේ. ඉතින් ඒකත් ඕගොල්ලන්ට ලෑස්ති මන්ට මේක කරලා දෙන්නම්. බලන්න. එහෙනම් subscribe කරලා නැත්නම් අපි subscribe කරන්න. මේ ලස්සන vlog එකේ මොන හරි පාඩු දෙනවා කියලා පාඩන සෑහෙන්නේ නැති. ගණන් ගන්න එපා ඊට විදියට බලලා සතුටු වෙන්න. මේ වගේ හැමතැනක් ඔයගලන්ට පෙන්නන්න මම ඉස්සරහට ක්ලාස් වෙලා ඉන්නවා බිසි නැතුණාම. It's prohibited to have barbecue parties and any sort of events in this area කියලා ඔන්න clearly ගහලා දෙන්න. මෙතන ඉතින් විශේෂත්වය තියෙන්නේ සී ස්පෝර්ට්ස් කරන්න ඒ වගේ වෙනම තැන් තියෙනවා. මේ අපි මං ඉන්න තැන විතරක් නෙමෙයි හුළුමාලේ මේ බීච් එක හරියේ තව තැන් ගොඩාක් තියෙනවා. ඉතින් එහෙම තැනකුත් මම පෙන්නන්නම්.
අර පැත්තේ කෙළවරටම පේන්නේ දිගටම බීච් එක. එතකොට මම බැලුවාම අනිත් පැත්තේ. එතකොට අර පැත්ත පේන්නේ ෆේස් 2. උළුමාලේ ෆේස් 2 කියන්නේ මේ පැත්ත. අර පැත්ත ෆේස් 1, මේ පැත්ත ෆේස් 2. ඒකනේ මෙහි මාර වැඩක් වුණානේ. මෙහි ඇවිල්ලා ඡන්දේ ඡන්දයක් තිබ්බනේ. ඒ ඡන්දේ ඇවිල්ලා දෙපැත්තටම මේ ලොකු ලාභයක් ලැබුණේ නැහැ. ඒකට හේතුව මේ මැචුරිටි එක හරියට ගන්න බැරි වුණා. ඒක නිසා ඔන්න ආයිසරයක් දෙවෙනි පාරට ඡන්දේ තියන්න යනවා. ඒක මම හිතන්නේ සැප්තැම්බර් 29 හරි 30 හරි දවස්ෙන් එකක් තියෙන්නේ. දෙවෙනි වර ඡන්දයක් හැදවනවා. ඒකෙත් තමයිලු හරියම දිනන එක්කෙනාව තෝරගන්න. එහෙනම් ඉතින් සුන්දර හුළුමාලේ තවත් ලස්සන දවසකින් අපි සමු ගන්නවා. ආයෙත් දවසක හම්බෙමු. හැබැයි මේ පැත්තේ දැන් නෙවෙයි. වෙන පැත්තකට ගිහිල්ලා ආයෙත් දවසක කතා කරමු. පොඩ්ඩක් ඉතින් අවුව. හැබැයි අවුව කියලා නැහැ. ඉතින් ගොඩක් කට්ටිය දැන් එනවා යනවා. ඉතින් එහෙනම් මම අර කලින් කිව්වා වගේ subscribe කරලා නැත්නම් අපි subscribe කරන්න. ලස්සන වෙලාවල්, ලස්සන දවස්, ලස්සන තැන් හම්බුනාම අනිවාර්යයෙන් මම ඔයගලන්ට මේ වීඩියෝ එක ගන්න දෙන්න. එතක ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒක ලොකු ශක්තියක් ඉතින්. හොඳ වීඩියෝස් දාන්න. ඉතින් බලමු ඉස්සරහට මොන හරි හොඳ දේවල් ටිකක් කරන්නම්. මේ වගේ short trips නැතුව ටිකක් long trips. එතකොට මේ තියෙන resorts life experience එක කොහොමද මේ jobs හොයාගන්නේ, මේ වගේ දේවල් වලට පොඩි documentary videos ටිකක් කරන්නම්. එහෙනම් ජයින් ජයවා. ඉතින් එන්නම් අපි.